කරන්නේ නෑ සම්පූර්ණ කතාව පටලගෙන. ඒ ගැන දුකයි ගොඩයි අපැහැදිලි දැන් ඉවසන් ඉන්න මම පැහැදිලි කරන්නකම් මේ වචන විසරකම් නොපෙනුනත් ඇතුළාන්තේ කෙනෙකුගේ කිලිටුවක් පාවි අපි අත්දැකීම් ගැන කියවිද දුක ගැන ගිලුණු ඇස් කියාවි දාපු සැප ගැන පොත් ගණන් කට වහන් බලන් මේ උන් ඇස් අරන් රැළම බැස්සනම් වලට කැස්සේ නෑ ඩෙයිලි මුන් තරම් රහසේ පව් කළේ නෑ මම සිල් අරන් පුරපු බල්ලොන්ට ගැහුවන ගල් අරන් උන්ව මරපු එකෙක් වෙන මං තරම් මේකේ ගලපන වචනෙන් පවා දිය කළ දිසවන් සැනකින් දවා දෙවියන්ට පිස්සුද මේ මගෙත් එක්ක තරඟෙට පඹයක එව්වේ ඇයි මිනිහෙට අන්දවා ඒයි ඇති යලු යට ගිනි මතු වෙන බලගෙන උඩට නිහඬව මතු පිටි පෙන නිවි ගිය විලසීම ආවොත් ආයේ උඩටම දැල් වේවි දිගටම තොපි දඟලලා අමාරුවේ කැස්සා මගේ බෝලේ කෙල ගැල නැතුවම බැස්සා කකුල් දෙක ළඟ ඉර නම දන ගස්සා මා පෙන්නුවා කවුද කියලා තවමත් මා ජීවිතේ අරමුණු පාර වලල්ලක් වගේ මාව රැක්කා ස්ථිරවම දැක්කා සමහර කොල්ලෝ හින කුණු කොලේ වික්කා දුකයි මොන කරන්නද කාලකණ්ණි හින්දා මේ රට මේක මොලෙන් ගාන ගේමක් විශ්වාසෙ තියන්න බෑ කිසි කෙනෙක් මත මට යන්න ඕන පාර තිබ්බේ සිතියමෙන් පිට වැරදි පැටවුවේ නෑ මං කිසි කෙනෙක් පිට මේ ගලන්නේ වචන නෙවෙයි රස දිය දිය කරන්නේ බොලාගේ කොඳු නාරටිය 999 වෙනි මැදිරිය ඇහෙන්නේ හතර නගන මර බිය නික සිංහයෝ වගේ ආවි නරි පොරකගෙන හැම අඳුර ගන්න බැරි එකෙක් නෙවෙයි මම ළඟට එන්න කලින් එලෙව මම රැළ ඒකයි උන්ට වස ඇහෙද්දි මගේ නම ප්‍රසිද්ධියේ අපහාස කරයි රහසෙම මව අනුකරණය කරයි ඒකයි ඇත්ත මං එලවන්නේ නැත්තේ උන්ටත් ඕනේ ඉන්න අද මම ඉන්න තත්ත්වෙන් හඳ මෝදු වෙලා ගොඩ එන්නේ බඩදිය කලබල වෙන්න එපා මේක මුල් අවදිය මේකේ කාටවත් මං ඇදලා නෑ දරදිය එකෙක් නෙවෙයි මම එක එකාගේ කරින් ගොඩ ගිය ඒක නිසා ඇඹරෙන්නේ මම.